මිලාන් නගරයේ අස්සක මුල්ලක සැඟවුණු අපූරු තැනක්. මේක හීනයක් වගේ. ඉතාලියේ මිලානෝ නගරේ මල් පිපුණු වීදි අතරේ සැඟවුණු පුංචි ගැලරියක් තිබෙනවා. ඒ විකෝලෝ ප්‍රිවාතෝ ලවන්දායි 6 කියන ලිපිනය. මේක සාමාන්‍ය ගැලරියක් නෙමෙයි. මේක කතන්දර කියන සිහින මවන තැනක්. මේ ලස්සන ගැලරියේ නම තමයි ෆොටෝ දි මිලානෝ. මේ පුදුමාකාර ගැලරියේ අයිතිකරු තමයි ලෝකයේ ඈත රටක ඉඳන් ආපු හරිම ආදරණීය කලාකරුවෙක් වන ලාස් ඕසන් මහතා. එයා ස්වීඩන් දේශයේ ඉඳන් ආපු අපූරු චරිතයක්. ලාස් මහතාට පුංචි කාලේ ඉඳන්ම තිබුණේ අමුතුම හැකියාවක්. ඒ තමයි ලෝකයේ ලස්සනම දේවල්, අපූර්වම අවස්ථා කැමරා කාචයට අසු කර ගැනීමේ පුදුමාකාර හැකියාව. දන්නවද? ලාස් මහතා 1983 ඉඳලා 1997 වෙනකම්ම ඇක්ටොන් බ්ලැඩට් කියන ප්‍රසිද්ධ පුවත්පතේ වාර්තාකරුවෙක් විදිහට වැඩ කරලා තියෙනවා. ඒ නිසාම ලෝකයේ බොහෝ තැන් දැකලා අත්දැකීම් රාශියක් ලබාගෙන තිබෙනවා. ඔබ මේ ෆොටෝ දි මිලානෝ ගැලරියට ඇතුළු වුණ ගමන් ඔබට දැනේවි මේක හරිම වෙනස් තැනක් කියලා. බිත්ති පුරා එල්ලලා තියෙන හැම පින්තූරයක්ම ඔබට කතාවක් කියාවි. මෙහිදී ඔබට ලොව ප්‍රකට ඡායාරූප ශිල්පීන්ගේ ඉතිහාසයේ නිහඬව කියාපාන අද්විතීය ඡායාරූප රාශියක් දැකගත හැකි. ඒ වගේම ඉතිහාසයේ වැදගත් අවස්ථා සටහන් කරගත් කාලය ඉක්මවා යන පුරාණ ඡායාරූපත් මෙහිදී ඔබට දැකගත හැකි. මේ හැම දෙයක්ම ඔබට සමීප වේවි. ඉතින් ඔබ මේ ලස්සන මිලාන් නගරයට ආවොත් මේ පුංචි ෆොටෝ දි මිලානෝ ගැලරියට ඇවිත් යන්න අමතක කරන්න නම් එපා.